මරී යනු ටොන් පහකට ආසන්න දෙවන්ත ආසියානු ඇතින්නියකි. ඇය බොහෝ පිරිසක් දන්නේ මිනිමරු මරී නම් ඇතින්නිය ලෙසයි. ඇය ලෝක ප්‍රසිද්ධ සර්ගස් කන්වායක් වන ස්පාක් වර්ක්හි රඟ දක්වපු ඇතින්නියක්ද විය. නමුත් වර්ෂ 1916 දී ඇයව ඇයගේ පුහුණුකරුව ඝාතනය කිරීමේ වරදට ප්‍රසිද්ධියේ එල්ලා මරණු ලැබීය. අපි බලමු එම සංගීතයේ පුවත ගැන එහෙනම්. 1916 සැප්තැම්බර් 12 වෙනිදා වෝල්ටර් එඩ්ඩිට් නැතහොත් ඔහුව බොහෝ දෙනෙක් හැඳින් වූයේ රෙඩ් නමිනි. ඔහුව ESA හැඳින්වීමට හේතු වූයේ ඔහුගේ කොණ්ඩය රතුපාට කැරලි ගැසුණු කොණ්ඩයක් වීම නිසාය. ඔහු ලෝක ප්‍රසිද්ධ සර්ගස් කණ්ඩායමේ අලි ඇතුම් පුහුණුකරුවා විදියට වැරඩගත් පුද්ගලයාද විය. මේ පුද්ගලයාට අලි ඇතුම් පාලනය ගැන කිසිදු ආකාරයක සාමාන්‍ය දැනීමක්වත් තිබුණේ නැතිවමුත් ඔහුට තිබුණු එකම සුදුසුකම වූයේ ඇඟපත හා හෙණ්ඩුව පාලනය කර ගැනීමට තිබූ හැකියාවයි. මේ පුද්ගලයාට සර්ගස් එකේ වැඩ කිරීමට අවස්ථාව උදා වූයේ එක් දිනයක් පමණයි. ස්පාක් වර්ල්ඩ් සර්ගස් කණ්ඩායමේ අලි ඇතුම්ගේ අංගණයේ සෑම අවස්ථාවකම මූලිකත්වය ගැන කටයුතු කරන ලද්දේ මරී නම් ඇතින්නිය විසිනි. වෝල්ට එඩ්ඩිට් නම් තැනැත්තා මරී අතින් මිය යන්නේද මෙම අංගණය ඉදිරිපත් කරන අවස්ථාවේදී. මේ මිනිමරුම සම්බන්ධව ඇසිදුටුවකු යැයි කියවා W.H. ටෝල්මස් නම් පුද්ගලයා එම සිදුවීම මෙසේ විස්තර කර තිබුණා. අලි ඇතුන්ගේ රංගනයේදී එල්බර්ට් විසින් මරීගේ කන පිටුපසට එල්ලකරව පහරක් නිසා ඇය කෝප වුණු බවත් ඇය හොඬවැලෙන් ඔව උස්සා වතුර තිබූ මේසේ මතට විසිකර පසුව ඔහු ළඟට ගිය ඇය ඔහුගේ හිස පාගා පොඩි කර දැමූ බවත් එම පුද්ගලයා පවසා තිබුණා. බියටපත් ප්‍රේක්ෂකයන් CC දිව ගියත් අතර එතන සිටි කම්මල්කරුවෙකු තමන් සතු ගිනි අවියෙන් වෙඩි පහර කීපයක් එල්ල කර තිබුණි. ඒත් මේ දෙවන්ත ඇතින්නියට එයින් කිසිදු හානියක් සිදු නොවිය. පසුව මරිය සංසුන් වුවත් බියටපත් ප්‍රේක්ෂකයන් අලියාව මරන්න කීමෙන් කෑගසමින් දිව ගියේ. සර්ගස් කණ්ඩායමේ අයිතිකරුණ චාලි ස්පාක් ඔහු අවාසනාවන්ත තීරණයකට එළඹුණි. ඒ ඇතින්නියව තවත් පිරිසකට කරදර කරන්න පොදු ස්ථානට යාමට පෙර ප්‍රශ්නය විසඳිය යුතු බවය. එහිදී ඔහු විසින් ඇතින්නියව ඝාතනය කිරීමට තීරණය කරනු ලැබීය. එහිදී මරීව ඝාතනය කිරීම සඳහා කේන් එකක එල්ලා මැරීමට තීරණය කරනු ලැබීය. වර්ෂ 1916 සැප්තැම්බර් 13 වෙනිදා දිනය හරියට මූසල දිනයක් යැයි බොහෝ දෙනා පවසා තිබුණි. එමෙන්ම එදින මීදුම තත්ත්වයක් තිබූ බවත් සාමාන්‍ය පොද වැස්සකුත් වැටෙමින් තිබූ බවත් සඳහන්නේ. මරේ තමන්ට සිදුවන්නට යන කිසිම දෙයක් පිළිබඳව දැන නොසිටියාය. දැවැන්ත කේන් එකක් සම්බන්ධ කරපු දුම්රියක් ඇමෙරිකාවේ වෙන්යාසි යුනිකෝර්න් කවුන්ට් වෙත රැගෙන පැමිණියේ. 2500කට අධික පිරිසක් මෙම ස්ථානයේ රැස්ස සිටියේ මෙම සිදුවීම දැකබලා ගැනීමටයි. එතනින් බොහෝ පිරිසක් ටවුන් එකේ හිටිය පුංචි ළමයිද විය. මරීව දුම්රිය අංගණයට දම්වැල් දමා ගැටගසා රැගෙන පැමිණියේ. මරීව තදින් දම්වැල් මිදින් බැද දැනීමට චාලි ස්පාක් කටයුතු කරලා තිබුණි. එසේ කිරීමට හේතු වූයේ ඇය කලබල කරයි කියන බිය හේතුවිනි. අනිත් ඇතුන් ටිකක් මරියා පිටිපස්සෙන් ගෙනත් තිබුණි. ඇයගේ දැඟලීම නැවතීම සඳහා එක් පාදයක් රේල් පාරේ ගැටගසා තිබුණි. එය එසේ සිදු නොකළ යුත්තක් බව කවුරුත් කියන්න උත්සාහ කළේ නැත. ඇගේ ඇටගඩු බිඳන හඬ ඒ නිහඬියාව තුළ ඇසෙන්නටද විය. ඇයගේ බෙල්ලේ අස්ථි බිඳී මිය යන තුරුම අඩි 5කට වඩා ඉහළට ඔසවනු ලැබුණි. ඉහළට ඔසවා තිබූ මරියාව දම්වැල් වලින් කැඩී යාම නිසා එක්වරම බිමට වැටි ඇගේ උකුල් ඇට බිඳී ගියේ. මෙවර නැවත වරක් කේන් එකක ගැට ගැසූ මරියාව කලින්ටත් වඩා ඉහළට ඔසවනු ලැබීය. පෙරට වඩා ඇයගේ අස්ථි බිඳීම සිදුවන්නටද විය. ඇගේ වේදනාත්මක කෑගැසීම හා අස්ථිබිදීම යන කඬ බොහෝ දිනාගේ සිනවාහක් කෝපයට එක් කළේ. පෑ භාගයෙන් පමණ පසුව ඇගේ හඬ සැමදාටම නිහඬ විය. ඇගේ මියගේ සිරුර දන්වැල් මත එල්ලෙමින් තිබුණි. එදා මේ අවස්ථාව ඡායාරූප ගත කරන අතර බොහෝ දෙනා මේ ව්‍යාජ ඡායාරූප බව කිව්වත් එදා පළ වූ වාර්තා හා අනිකුත් ඡායාරූප හමුවේ මේ සිදුව සත්‍යයක් බව තහවුරු විය. කෙසේ වෙතත් අහිංසක සතෙකු මිනිසාගේ කූරත්වය හමුවේ ජීවිතයෙන් වන්දි ගෙවූ බව බොහෝ පිරිසක් පවසා තිබුණි. මෙය 20 වන සීවසේ අමානුෂිකම ක්‍රියාවක් විදිහට ඉතිහාසය තුළ ලීවි ඇත. ඔබ මේ මරී නම් ඇතින්නියගේ මරණය පිළිබඳ සිතන්නේ මොනවාද? මිනිසාට මෙතරම් කූර විය හැකිද? පල්ලෙහා ඔබගේ අදහස් දමන්න. මෙවැනි වැදගත් දේවල් එසමින් දැනගැනීමට මගේ චැනල් එක සබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔබට සුබ දවසක්. ස්තුතියි.